කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අபிසමෙච්ච සක්ඛෝ මුජුච සුජුච සුවචෝ චස්ස මුදුමනති මානි සන්තුස්ස කෝච සුබරෝච අපකිච්ඡෝච සල්ලබුකවති සම්පින්ද්‍රියෝච නිපකෝච අපගබ්බෝ කුලේසු අනනුගිද්දෝ නච කුද්ධං සමාජරේ කිංචි යේන විඤ්ඤෝ පරේ උපවදේයං සුඛිනෝ වාකේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛී තත්තා යේකේචිපාන භූතත්ති තසවාතා වරවා අනවසේසා දීඝාවායේ මහන්තාවා මජ්ජිමාරස්ස කානුකතුරා දිඨාවායේව අද්දිඨා යේච දුරේ වසන්ති අවිදුරේ භූතාවා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්තු සුඛී තත්තා නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්ත චිනං කංචි ව්‍යාරෝසනා පටිග සංඥා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡේය මාතායතානියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ එවංපි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අදෝච තිරියං ච අසංවාදං අවේරං අසපත්තං තිත්තං චරං නිසින්නෝවා සයානෝවා යාවතස්ස විගත මිද්දෝ ඒතං සතින් අදිත්තේය බ්‍රහ්මමේතං විහාරං ඉදමාවෝ දිත්තෙන්ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනය්‍යගේදං නහි ජාතු ගබ්බසෙයං පුනරේති